ඔයාලගේ පැත්තේ කැරට් ගණන් කොහොමද? රත්තරන් වටින කැරට් වලින් ඉස්තරම් කෑමක් හදමුද? අපි අද හදන්නේ ගාජර් කා හල්වා. එහෙම නැත්නම් කැරට් පුඩින්. ඔයාලා බොලිවුඩ් මූවි ෆෑන් කෙනෙක් නම් ගොඩක් මූවීස් වල එයාලගේ සෙලිබ්‍රේෂන්ස් වලදී මේ ගාජර් කා හල්වා දැක්කලා ඇත්තේ. ඉතින් එහෙම දකිද්දි කන්න ආස හිතෙන්නත් හැදෙන්නේ. එහෙම කට්ටිය රෙසිපි එක try කරන්න අනිවාර්යයෙන්ම වීඩියෝ එක සේව් කරගන්න. කිරිත් එක්ක කැරට් ටික කුක් වුණාට පස්සේ අපි මේකට සීනි එකතු කරනවා. ඊළඟට සීනි ටික හොඳට කැරමලයිස් වුණාට පස්සේ රසායනවල උණු කඩුතු මුංගු ගී එකතු කරලා ලිපෙන් බා ගන්න තමයි තියෙන්නේ. අවශ්‍ය ප්‍රමාණවල් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලිස්ට් කරලා තියෙනවා. ගාජර් කා හල්වා මුලින්ම හඳුන්වලා තියෙන්නේ 13 වෙනි සතවර්ෂයේ. උතුරු ඉන්දියාවෙන් තමයි මේක ඉන්දියාවටත් ඊට පස්සේ ලෝකෙ පුරාමත් ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ. පුංචි කාලේ මම හින්දි ෆිල්ම්ස් බලනකොට හිතුවානේ මට මේක කන්න ඕනේ කියලා. වැඩේ කියන්නේ ලංකාවේ කැරට් ගණන්ම වැඩි වෙලාවක තමයි මට මේක හදන්නත් සිද්ධ වුනේ. ඔයාලගේ ගෙදර යහමින් කැරට් තියෙන දවසක මේක හදලා try කරලා බලන්න. රස මට කියන්න අමතක කරන්න එපා. ගෙහින් එන්න. සුබ දවසක්.